රන්දිමට අරුණැල්ල ගවේෂණාත්මක කෘෂි කාර්මික වැඩසටහන कृषि कर्मांते अवसान प्रतिपाले सरुसार अश्वेन्नक तमाई हेबै ईट उपयोगीता दक्वन तवत् क्षेत्र गणनावक् तिबेनवा रणबीमट अरुणेल्ल ओबे वेडसटहनिन मे सियलु क्षेत्र पिलिबंद पुलुल दनुमक् अपि निरंतरेन लबा देनवा अपि अद दवसे अविल्ल इन्ने जायल एकल पिहिटल तिबेन श्रीलंका जातिक इंजिनियरु परेशन हा संवर्धन आयतनयट ओब कवरुत् दन्ने नड आयतनय कियला मेहि कृषि कर्म क्षेत्रे अलला सिदुवेन्ने मोनवद कियन कारणाव पिलिबंदव अपि अद කතා කරන්න मध्यस्थानी नियोज्य अध्यक्ष जनरल सेवा वरलत इंजीनियर शांत जयसिंह महात्म्या मात्यक मे मोहते मं कमी उबतुमागिन दनगण नर्ड मध्यस्थानी केंद्र करगेन सिधुवेन वेड कटियुत मोनोदिकेन कारण अभी कलीन अपीट नर्ड आयतने पिलिबंद केटी हदिन वीम कुत्करन जातिक इंजीनियर परेशन सह संवर्धन मध्यस्थानी लंकावे तिबन एकम इंजीनियर परेशन आयतने एवगेम रटट महंगु सेवावक्कल एवागेम विविध ताक्षण विशाल प्रमाण दयादकल आयतनेत्तमाय जातिक इंजीनियर परीक्षण सह संवर्धन मध्यस्थाने उदाहरणयक् वशयेन अपि दयादकल ताक्षणयन् गतवत् अडु वियदम निवास ताक्षणय एतकोट आदाहनागार जीववायु जनके एवागे राशियक् अपिट गन्न पुलुवन् मे ता विविध ताक्षणयन् विविध कालवल कालीन अवश्यतावयन् सन्दहा अपि सोयागत् नव निर्माण असुरेन् करपु ताक्षण तमाय अपि मे सोयागन तीन ये वगेम मीटर और दहाट पावन पेर अपि सोयागत ताक्षण तमाय पिरिसुदु कोल्ते निष्पादने गिरी मे ताक्षण अपि सोयागत एक ताक्षण मीट अमतर जातिक इंजीनियर परेशन सह संवर्धन मध्यस्थाने सेवावांश अपेम ये सेवावांश अपेन अंश अपगत अपि बलशक्ति कर्मणाकरण अंशे बलशक्ति कल्पनाकरण सह पारिसरिक गट्लु पिलिबंद पर्यशन सह एव अदाल गट्लु संबंधी पिलितुरु लबा दीम ए मांशेन करगने यानो एवगेम अपे पिलतिन तवत्तांशयक् तमाय ताक्षणिक इन्क्यूबेटर अपे नव निपेम करुवंट अवश्य मॉडल एम नत्त प्रोटोटाइप सादा गनीम संदहा अवश्य निपेम करुवंट सादा दीम संदहा एवगेम दैन अपे मे कथा करपु ताक्षणय पर्यशन वलिन लबिन ताक्षण पेवरीम सदा अपे तीन विनमांशिया ताक्षण अलभियांशेल एक अभी मे स्वयाग ताक्षण बलपत्र लाभीन हर रटट लबादीन इतकोट अट पुलवा मे रटे हम तनकटम अभी बलपत्र लाभीन इन्नो ये बलपत्र लाभीन हर ताक्षण रटे हम तनकटम गिनीनेकतमय अभी अरमुने अदे विद्य लोके वेडि प्रवणता वक्ति बिना कृषिकर्म क्षेत्रेट अपेरटतुल पियमंकरण नड मध्यस्थाने मुनवगे यांत्र सूत्र हंधुनलती बेन्ने ये निष्पादक करुवंट मुनवगे अवस्था सरसल दीलती कृषिकर्मांते गतु विविध क्षेत्र सदा अभी ये अदाल ताक्षण वलट यंत्रोपकरण निष्पादने कर लीन उदाहरण पशेन अभी पोल कर्मांते गिट ලොකු ප්‍රශ්නයක් තමයි ගෙදරක පොල් ගෙඩියක් ලෙලි ගහගන්න. එහෙම නැත්නම් කර්මාන්ත කරුවෙකුට සුළු කර්මාන්ත කරුවෙකුට ඒ පොල් ගෙඩි ලෙලි ගහලා විකිණීමේ කර්මාන්තයක් කරගෙන යනවා නම් ඒ පොල් ගෙඩි ලෙලි ගහගන්නීමේ ලොකු ගැටලුවක් තියෙනවා ඒ අදාළ පුද්ගලයන් හොයාගන්න. ඒ වගේම මේ තල්න ආශ්‍රිත නිෂ්පාදනය වලට උදව් කිරීමට අපි විවිධ යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනය කරලා තියෙනවා. එකක් තමයි තල් ලුෂ निष्पादने के लिए मे यंत्र अभी मेक सामान्य अभी मेक गेडिया अति तम मेरिकला यूस लागा नम अभी यंत्र गेडि की पैक एक बार यूस निष्पादने के मट अवस्था तीन कृषि कर्मांति तवत्ता मे अभी वी वगावे तीन वलपल
නෙලීමෙ ගැටලුව. එහෙම නැත්නම් වල්පැල ඉවත් කිරීමේ ගැටලුව. ඒ සඳහා අපි පවර් වීඩ් එකක්. එහෙම නැත්නම් වල්පැල නෙලීමේ උපකරණයක් හදලා දෙනවා පොඩි එන්ජින් එකකින් ක්‍රියාත්මක වෙන. ඉතාලම කාර්යක්ෂම ලෙස ඔබගේ කුඹුරේ තියෙන වල්පැල ඉවත් කිරීම සඳහා මේ යන්ත්‍රය භාවිත කරන්න පුළුවන්. ඒ වගේම තමයි කුණු තෙල් නිස්සාරණය කිරීම. ඒ සඳහා කුණු තෙල් නිස්සාරණය කිරීමේ යන්ත්‍රයක් නර්ඩ් ආයතනයේ නිෂ්පාදනය කරලා තියෙනවා. ඒක අපේ සුළු කර්මාන්තය කියන්නේ අපි හිතමු කුරුඳු කොළ සහ කුරුඳු පොතු කිලෝ 30ක පමණ ප්‍රමාණයක්කින් කුරුඳු තෙල් නිස්සාරණය කර ගැනීමට කුරුඳු තෙල් නිස්සාරණය කිරීමේ යන්ත්‍රයක් නර්ඩ් ආයතනය මගින් නිෂ්පාදනය කරලා තියෙනවා. නැවුම් පොල් තෙල් පරිභෝජනය පිළිබඳ වැඩිපුර කතාබහ වන වකවානුවක නර්ඩ් මධ්‍යස්ථානය මීට වසර ගණනාවකට කලින් තමයි නැවුම් පොල් තෙල් නිෂ්පාදනය සඳහා යන්ත්‍ර සූත්‍ර හඳුන්වා දෙන්නේ. ඒවා කොයි විදිහටද පාරිභෝගිකයන් අතට යන්න ඕන කියන කාරණාව පිළිබඳව පැහැදිලි කරන්නේ. අපි මේ පිළිබඳව කතාබහ කරන්න සූදානම් නර්ඩ් මධ්‍යස්ථානයේ තාක්ෂණ අලෙවි දෙපාර්තමේන්තුවේ අංශ ප්‍රධානි ඉංජිනේරු යමුනා පතිරාජ මහත්මියත් එක්ක. යමුනා මහත්මිය, දැන් මේ පොල් තෙල් පිළිබඳව වැඩිදුර කතාබහ වන වකවානුවක්. ඇත්තටම අපිට සෞඛ්‍යයට හිතකර පරිදි අපේ පාරිභෝජනයට සුදුසු පරිදි නැවුම් පොල් තෙල් පරිභෝජනය පිළිබඳ වැඩිපුර කතාබහට ලක් වෙනවා. ඔබ ආයතනයේ මගින් මීට කදිම විසඳුමක් මීට වසර ගණනාවකට කලින් හඳුන්වා දෙනවා. අපි ඒ ගැන පැහැදිලි කරමු. ඇත්තටම නැවුම් පොල් තෙල් කියන එක අපි සාමාන්‍ය වෙළඳ පොලේ පවතින පොල් තෙල් වලට වඩා වෙනස් තෙල් එකක්. මේකෙදි විශේෂයෙන්ම කියන්න ඕනේ පොල් මදයේ තියෙන තෙල් එක කිසිම රසායනික හා භෞතික ක්‍රියාවලියකට ලක් නොවි තෙල් ටික නිස්සාරණය කරගත්තාම අන්න ඒ පොල් තෙල් එකට තමයි අපි මේ නැවුම් පොල් තෙල් කියලා හඳුන්වන්නේ. මේ පොල් තෙල් එක සාමාන්‍ය වෙළඳ පොලේ පවතින පොල් තෙල් සමහර විට අපිට වෙන වෙන රසායනික ක්‍රියාවලින් වලට භාජනය වෙලා ඒකේ වර්ණය ඉවත් කරලා ඒ වගේ අපේ පරිභෝජනයට ලැබෙන්න පුළුවන්. හැබැයි මේ නැවුම් පොල් තෙල් එක එසේ වෙනත් ක්‍රියාවලින් වලට භාජනය වෙන්නේ නැති නිසා, රත් වීමකට භාජනය වෙන්නේ නැති නිසා, ඒ පොල් තෙල් වල තියෙන නියම විටමින් වර්ග අනිකුත් පෝෂ්‍ය පදාර්ථයන් ඒ විදිහටම අපිට පරිභෝජනයට ගන්න පුළුවන්. අපේ රටේ බොහොමයක් නිර්මාණ ඒ නිර්මාණකරුවට පමණක් සීමා වෙනවා. දැන් නර්ඩ් මධ්‍යස්ථානයේ මේ නිර්මාණය නැත්නම් නිෂ්පාදනය කරපු මේ යන්ත්‍රය කොහොමද පාරිභෝගිකයාට ගෙන යන වැඩපිළිවෙල? ඇත්තටම අපි සාමාන්‍ය නර්ඩ් ආයතන මගින් නිපදවන ඕනෑම තාක්ෂණයක් අපි අපේ තාක්ෂණ ලාභීන්ට පැවරීමක් සිදු කරනවා. එතකොට තාක්ෂණ ලාභීන් තමයි ඒ උපකරණ නිෂ්පාදනය කරලා මහ ජනතාව අතරට, එහෙම නැත්නම් ව්‍යාපාරික ප්‍රජාව අතරට හඳුන්වා දීම සිදු කරන්නේ. එතකොට මේ උපකරණයත් ඒ විදිහට අපි තාක්ෂණ පැවරීම මේ උපකරණ කීපය මේ පරිමාණයන් කිහිපේම උපකරණ අපි දැනටමත් තාක්ෂණ පැවරීම් සිදු කරලා තියෙනවා. ඒ වගේම අපි ඉදිරියටත් තාමත් අපි පැවරීම් සිදු කරමින් පවතිනවා මේ උපකරණ සියල්ලෙම. එතකොට මේ පොල් තෙල් උපකරණය ගැන සඳහන් කරොත් එහෙම මේ උපකරණය භාවිතා කරලා කුඩා හා මධ්‍ය පරිමාණයේ ව්‍යාපාරිකයන් රසක් දැනටමත් බිහි වෙලා තියෙනවා. එතකොට යම් පුද්ගලයෙකුට මේක නර්මන පුද්ගලයෙකුට මේ තාක්ෂණය පිළිබඳව තාක්ෂණය ලබා ගැනීමට හරි එහෙම නැත්නම් මේ උපකරණ ලබා ගැනීමට හරි අවශ්‍ය නම් අපේ නර්ඩ් ආයතනය අමතලා නර්ඩ් ආයතනයේ තාක්ෂණික අලවියංශය අමතලා ඒ උපකරණ ලබා ගැනීම හෝ තාක්ෂණය පවරා ගැනීමේ කටයුතු සිදු කරන්න පුළුවන්. අපි ඒ දායකත්වය දිගටම සිදු කරගෙන යනවා. කෘෂිකර්ම ක්ෂේත්‍රයේ ප්‍රායෝගික දැනුම වගේම තාක්ෂණික දැනුම කොයි විදිහටද ඔබ ලබා ගත යුත්තේ කියන කාරණාව රන්බිමට අරුණැල්ල වැඩසටහනින් අපි නිරන්තරයෙන් දැනුවත් කරනවා. අද නර්ඩ් මධ්‍යස්ථානයේ හරහා ලංකාවේ කෘෂිකර්මාන්තයේ නගා සිටුවන්න මොන වගේ වැඩසටහනද දියත් කරන්න කියන කාරණාව අපි කතා කළා. විශේෂයෙන්ම නැවුම් පොල් තෙල් නිෂ්පාදන යන්ත්‍ර සූත්‍ර හඳුන්වා දෙමින් ඒ කොහොමද ඔබ අතට පත් කරන්න කියන කාරණාවයි අපි කතා කළේ. දිල්රුක්ෂි පතිරණ මහත්මිය සහකාර අධ්‍යක්ෂ අලවි අපිත් එක්ක මේ මොහොතේ සම්බන්ධ වෙනවා. ඇතනම දිල්රුක්ෂි මහත්මිය, කෙනෙක් බලාපොරොත්තුෙන් ඉන්නවා නම් මේ දැනුම ලබා ගන්න අධ්‍යයන කටයුත්තක් විදිහට මේ දේවල් දැක බලා ගන්න කොහොමද අවස්ථාව ලැබෙන්නේ ඒකට? ඔව් අමිල, ඇත්තටම නර්ඩ් මධ්‍යස්ථානයේ තියෙන වැදගත්ම කටයුතු තමයි මේක. එතකොට අපි මේ අපේ තාක්ෂණ පැවරුම් සඳහා කෙනෙක්ව තෝරගැනීමේදී අපි කැමති අපිත් එක්ක වෙලා කතා කරනවා නම් ඊමේල් තියෙනවා, ටෙලිෆෝන් තියෙනවා, ඕනෙකක් අපිත් එක්ක කතා කරන්න පුළුවන්. එතකොට මේ තාක්ෂණ පැවරුම අපි සිද්ධ කරන්නේ ඒ හරහා. ඊට අමතරව මේක කවුරු හරි අපි නර්ඩ් මධ්‍යස්ථානය ගැන දැනුවත් වෙන්න අවශ්‍යයි නම් එතකොට ඒ වගේ අපි ආරාධනා කරනවා. අපි සතුව තියෙනවා තාක්ෂණ උද්‍යානය සහ ඉංජිනේරු කෞතුකාගාරය.
එතකොට මේ ඉංජිනේරු කෞතුකාගාරය කියලා කියන්නේ තාක්ෂණ උද්‍යානය ඇතුලේ තමයි මේක පිහිටලා තියෙන්නේ. තාක්ෂණ උද්‍යානයේ පුරා අක්කර 4ක් විහිදුවලා තියෙනවා. අපේ නර්ඩ් මධ්‍යස්ථානයේ අවුරුදු 45ක් පුරාවට අපි කරපු පර්යේෂණයන්හි ප්‍රතිඵල ඔබට දැක ගන්නට පුළුවන් අපේ තාක්ෂණ උද්‍යානය හරහා. අපි ඒ වාගේ ආදර්ශයන් තැම්පත් කරලා හදලා තිනවා ඔබ වෙනුවෙන්ම ඔබට ඇවිල්ලා නරඹලා අදහස් ලබා ගන්නට පුළුවන්. ඊට අමතරව ඉංජිනේරු කෞතුකාගාරය ගැන කතා කරොත් අමිල අපේ ඉංජිනේරු කෞතුකාගාරයේ ඉංජිනේරු තාක්ෂණයේ විකාශය පරණ කාලේ ඉඳන් අද වෙනකන් කොහොමද මේක පියවෙන් පියවර ඉදිරියට ආවේ කියන එක ඉංජිනේරු තාක්ෂණයේ සහ තාක්ෂණ වේදය ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම තාක්ෂණ උද්‍යානය සහ ඉංජිනේරු කෞතුකාගාරය ගැන කතා කරද්දී අපිට අමතක කරන්න බෑ අපේ පුංචි දුවල පුතාලා පාසල් දරු දැරියන්. ඉතින් අපි ඒගොල්ලන්ට බොහොම ආදරෙන් ආදරෙන් මතක් කර සිටිනවා. ආදරෙන් ඉල්ලා සිටිනවා කරුණාකරලා ඇවිල්ලා බලන්න අපේ තාක්ෂණාගාර තාක්ෂණ පැවරුම් කොහොමද අපි තාක්ෂණය සිදු කරලා තියෙන්නේ කොහොමද මේ තාක්ෂණය ඕගොල්ලෝ ලබා ගන්නෙ සහ ඉංජිනේරු තාක්ෂණයේ කොහොමද ඉස්සරහට ගෙනියන්නේ කියලා. අපි මේ හැම දෙයක්ම කරන්නේ ඉදිරි පරපුර වෙනුවෙන්. ඉතින් අපි ඕගොල්ලන්ට බොහොම ආදරෙන් ආරාධනා කරනවා කරුණාකරලා ඇවිල්ලා අපේ තාක්ෂණ ක්‍රමවේදයන් පිළිබඳ හඳුනා ගැනීම සඳහා මධ්‍යස්ථානයේ සත්තු තාක්ෂණ උද්‍යානය සහත් ඉංජිනේරු කෞතුකාගාරය නරඹන්නේ නැන්න ඔබත් අදහස් ලබා ගන්න. ඒ වගේම අමින තව කාරණයක් අලුතෙන් මේ ගැන හිතන පතනයිට නව නිපැයුම් කරුවන්ට අපි ආරාධනා කරනවා අපේ උපදේශන සේවාවක් තියෙනවා ඒක ලබා ගන්න පුළුවන්. ඊට අමතරව අමින අපි ව්‍යවසායකයන් සඳහා විවිධ වැඩමුළු පවත්වනවා. ඉතින් ඒ වැඩමුළු සඳහා සහභාගී වෙන්න ඔබ කැමති නම් අපි ඔබට යොමු කරලා තියෙන දුරකථන අංක වලින් අපි හා සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට ඔබේ ව්‍යවසායකත්ව දැනුම වැඩි දියුණු කරගන්න සහ අපේ තාක්ෂණයන් කොහොමද ඔබේ ව්‍යවසායකත්වය දියුණු කරගන්න උපයෝගී කරගන්නේ කියන කාරණේ පිළිබඳ සහ අලෙවිකරණය පිළිබඳව අපෙන් උපදෙස් ඔබට ලබා ගන්න පුළුවන්. නඩ ආයතනය කියන්නේ ශේෂ්ඨ ගණනාවක උන්නතිය උදෙසා වැඩසටහන් දියත් කරන නූතන තාක්ෂණයේ ප්‍රවණතා හඳුන්වා දෙන ආයතනයක්. කෘෂිකර්මාන්තය පිළිබඳව අපි කතා බහ කරද්දී කෘෂිකර්මාන්තයෙන් සංවර්ධනය වෙච්ච රටවල් මේ නව තාක්ෂණික අත්හදා බැලීම් උපයෝගී කරගන්නවා. දශක කිහිපයක අත්දැකීම් එක්ක නඩ ආයතනයේ තාක්ෂණය කොහොමද ලාංකේය කෘෂිකර්මාන්තයට ලබා දෙන්න පුළුවන්කම ලැබුණේ? කෘෂිකර්මාන්තය ගැන කතා කරොතින් කෘෂිකර්මාන්තයේ ලාංකේය ආවේණික මම කියන ප්‍රධානතම ජීවිකාව අපේ. එතකොට අපේ මුතුන් මිත්තන්ගේ කාලේ ඉඳන් කෘෂිකර්මාන්තය කියලා කියන්නේ අපේ ආහාරය සහ අපේ පැවැත්ම. ඉතින් ඒ වෙනුවෙන් අපි ක්ෂේත්‍ර ගණනාවක පර්යේෂණයන් සහ සංවර්ධන කටයුතු සිදු කරලා තියෙනවා. එතකොට ප්‍රධාන වශයෙන් ගත්තාම වී ප්‍රධාන භෝගේ වීනේ. එතකොට වී සඳහා අපි අපේ නිෂ්පාදනයන් ඉදිරිපත් කරලා තියෙනවා. ඊට අමතරව ආර්ථික භෝග පොල් වලින් ගත්තාම පොල් තේ රබර් ඒ වගේම සුළු පරිමාණයේ වගාවන් සඳහා යන අපි EMCs කියලා කියන්නේ සුළු අපනයන භෝග කියලා. එතකොට ගම්මිරිස් කුරුඳු ඒ වගේ දේවල් සඳහා අපේ පර්යේෂණයන් තුලින් අපි ලබාගත් නිෂ්පාදනයන් අපි රටට දායාද කරලා තියෙනවා. ඉතින් අපි ඔබට බොහොම ආදරෙන් ආරාධනා කරනවා අපිත් එක්ක සම්බන්ධ වෙලා ඒ තාක්ෂණයන් ඔබ ලබාගෙන ඔබගේ ව්‍යාපාර දියුණුවට පත් කරගන්න ඒ තාක්ෂණයන් උපයෝගී කරගෙන ඔබේ නිෂ්පාදනයන් වැඩි දියුණු කරගන්න කියලා. නිරෝගී ජීවිතයක් අපේක්ෂා කරන අපි නිරන්තරයෙන් වසවිසෙන් තොර ආහාර රටාවකට පුරුදු විය යුතුමයි. මේ දවස්වල නැවුම් පොල් තෙල් භාවිතය එහෙම නැත්නම් වසවිසෙන් තොර පොල් තෙල් භාවිතය පිළිබඳ වැඩිදුර කතා බහ කරනවානේ. අපි අද නර්ඩ් මධ්‍යස්ථානයේ හඳුන්වා දෙන මේ නැවුම් පොල් තෙල් නිෂ්පාදනය කිරීමේ යන්ත්‍ර කීපයක් පිළිබඳව කතා බහ කරන්නේ. එහි ක්‍රියාකාරීත්වය කොහොමද කියන කාරණාව පිළිබඳව අපි ඔබට පැහැදිලි කරලා දෙන්න සූදානම්. නිවසේ සිට අපිව බලන් ඉන්න ඔබට ඔබේ නිවසේ පරිභෝජනයට අවැසි පොල් තෙල් නිෂ්පාදනය වගේම ව්‍යාපාරයක් විදිහට මේ දේ ආරම්භ කරන්නත් පුළුවන්. දිල්රුක්ෂි මහත්මිය සූදානම් මෙහි ක්‍රියාකාරීත්වය පිළිබඳව කතා බහ කරන්න. ඇත්තටම නර්ඩ් මධ්‍යස්ථානයේ මෙවැනි අත්හදා බැලීමක් කරන්න හිතුවේ කොයි කාලෙද දිල්රුක්ෂි මහත්මිය? ඇත්තටම අපිල්ල මේ පොල්තෙල් පොල්තෙල් කොට ඇත්තටම නැවුම් පොල්තෙල් නිෂ්පාදනය පිළිබඳ මැෂින් එහෙම නැත්නම් මේ යාන්ත්‍රණ අපි එළි දක්වන්නේ මීට වසර 15කට විතර කලින්. එතකොට ඒ අවස්ථාවේදී අනාගතයේ මෙහෙම අවශ්‍යතාවයක් ඇති වෙයි කියලා අපි හිතලා පොල්තෙල් පරිභෝජනය පිළිබඳව නිරෝගිමත් ජනතාවක් අපිට ඉන්න ඕන නිසා සහ අපේ නිවාසයේදී අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන තෙල් පොල්තෙල්. වෙන රටවල ඔලිව් තෙල් එහෙම තියෙනවා. නමුත් අපේ රටේ පරිභෝජනය කරන පොල්තෙල්. ඉතින් මේ පොල්තෙල් ඉතාම පිරිසිදුව නිවසේදී ගෘහණියට සාදා ගන්න පුළුවන් විදිහට කරලා දෙන පුළුවන් උපකරණ විදිහට තමයි අපි මේවා නිෂ්පාදනය කරේ. එතෙන් තවත් එකක් කියන්න ඕනේ අමිල. දැන් චිරාත් කාලයක් තිස්සේ පොල්තෙල් තමයි අපේ තෙල් විදිහට අපි පාවිච්චි කරන්නේ.
कुकिंग ऑयल उयनकोट अभी पारभोजन करानी एक संप्रदाय बेंदील तीन दयाकोट कवधारी दवस हेम विलेम गृहणीय गुडक्ट कार्य बहुत अद आर्थिक इतकोट मेक दशकट कहमारकट कली हितु कार्य बहुत गृहणीयट मे वगे उत्तरा कपिल अबादून त्यागे कार्य बहुत जीवन रटावट मेक सुधुसुदयाक वेकिया ඇත්තට ඔබේ පෞලි සමාජිකයන්ට වශවිසෙන් තොර ආහාර ලබා දීම ඔබේ යුතුයකමක්. ඒ වගේම ඔබ කර්මාන්ත කරුවෙක් නම් ඔබෙන් මිලදී ගන්න පාරිභෝගිකයින්ට වශවිසෙන් තොර මේ පොල් තෙල් ලබා දීම ඔබ කළ යුතුම දෙයක්. අද දවසේ වෙද්දී මේ දේ පිළිබඳව වැඩිදුරටත් කතා බහ කරනවා. ඒ නිසායි මේ නර්ඩ් මැදිස්ථානයේ හඳුන්වා දීපු නැවුම් පොල් තෙල් නිෂ්පාදනය කරන යන්ත්‍ර පිළිබඳව අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ. දිලුක්ෂ මහත්මිය අපිට දකින්න හැකියාව ලැබෙනවා විවිධ ප්‍රමාණයේ යන්ත්‍ර සූත්‍ර කිහිපයක්. මම හිතන්නේ පොල් විවිධ ප්‍රමාණයෙන් අරගෙන ඉදවල් කරන්න පුළුවන්කම ලැබෙනවා. අපි මේ දකින යන්ත්‍රය සාමාන්‍යයෙන් මේක පොල් කොච්චර ප්‍රමාණයකින් තෙල් කොච්චර ප්‍රමාණයක් හිඳින්න පුළුවන් යන්ත්‍රයක්ද? අමිල මේ යන්ත්‍රය තමයි ගෘහණියන්ට වැදගත්ම යන්ත්‍රය. එතකොට ගෘහණියක් විදියට අම්ම කෙනෙක් විදියට ගෙදර කට්ටියට හොඳම පොල් තෙල් ලබා දෙන්න පුළුවන් ගෘහස්ථ පරිමාණ යන්ත්‍රයක් තමයි මේ ඔබ දකින්නේ. එතකොට මේ යන්ත්‍රයට අපිට වරකට පාවිච්චි කරන්න පුළුවන් ගානලද එක පොල් ගෙඩියක. ඒ කියන්නේ පොල් ගෙඩි පොල් ග්‍රෑම් 100ක වගේ ප්‍රමාණයක් තමයි මේ යන්ත්‍රයට දාලා පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට තවත් දකින්න පුළුවන් කම ලැබෙනවා විවිධ පොල් ප්‍රමාණයන් යොදා ගනිමින් පොල් තෙල් නිෂ්පාදනය කරන්න පුළුවන් යන්ත්‍ර මේ දකින යන්ත්‍රය ගැනත් අපි කතා කරමු දිලෘක්ෂ මහත්මිය. ඔව් අමිල මේ යන්ත්‍රය ඇත්තටම පොල් ගෙඩි 20ක් 15ක් අතර ප්‍රමාණයක් දාන්න පුළුවන් සාමාන්‍ය මධ්‍ය පරිමාණයේ කර්මාන්ත කරුවෙකුට භාවිත කරන්න පුළුවන් යන්ත්‍රයක් නැවුම් පොල් තෙල් නිෂ්පාදනය සඳහා. ඇත්තටම කර්මාන්ත කරුවෙක් වගේම ඔබේ නිවසේ පරිභෝජනයට අවශ්‍ය පොල් තෙල් නිෂ්පාදනය කරන්නත් පුළුවන් කම තිබෙනවා. ඒ වගේම තවත් යන්ත්‍රයක් මම හිතන්නේ මධ්‍යම ප්‍රමාණයේ පොල් සාමාන්‍ය කොච්චරක් විතර මේකට යොදා ගන්න පුළුවන්ද? මේ ඇත්තම විශේෂයෙන් කියන්න ඕන මේකට අපිට පොල් ගෙඩි 5ක විතර වගේ පොල් තමයි එක සැරේ දාන්න පුළුවන් වෙන්නේ නැවුම් පොල් තෙල් හිඳ ගැනීම සඳහා. නමුත් මෙහි විශේෂත්වය වෙන්නේ ගෘහණියක් අමතර ආර්ථික ශක්තිමත් කිරීම සඳහා අමතර ආදායමක් උපය ගන්න හිතනවා නම් ගෙදරින් නම් මම හිතන්නේ මේ වගේ යන්ත්‍රයක් භාවිත කරන එක වඩාත් සුදුසුයි. ඇත්තටම රැඳිලා ඉන්න අපිත් එක්ක කොහොමද ඔබ නිවසේදීම නැවුම් පොල් තෙල් නිෂ්පාදනය කරන්න කියන කාරණාව මේ යන්ත්‍ර සූත්‍ර ඔස්සේ සිදු කරන්නේ කොහොමද කියලා ඔබට කියලා දෙන්න අපි සෝදානවා.
අවසන් ප්‍රතිපලයේ සරුසාර අස්වැන්නක් වුණාට ඒට උපයෝගීතා දක්වන ශේෂ්ඨ ගණනාවක් තියෙනවා. අපි අද දවසේ ආවේ ජාඇල ඒකල පිහිටලා තිබෙන ශ්‍රී ලංකා ජාතික ඉංජිනේරු තාක්ෂණ හා සංවර්ධන ආයතනයට. ඔබ දන්නේ නර්ඩ් මධ්‍යස්ථානය කිව්වොත් මේ මධ්‍යස්ථානයේ කේන්ද්‍ර කරගනිමින් අපේ රටේ කෘෂිකර්මාන්තේ නගා සිටුවන්න මොන වගේ තාක්ෂණික ක්‍රමවිදිද ඔබට තිළිණ කරන්න කියන කාරණාව පිළිබඳව අපි පැහැදිලි කළා. ඒ අතරින් විශේෂයෙන්ම නැවුම් පොල් තෙල් නිෂ්පාදනයේ යන්ත්‍ර සූත්‍ර භාවිතය කරන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව පැහැදිලි කළා. එවැනි ශේෂ්ත්‍ර ගණනාවක අත්හදා බැලීම් නර්ඩ් මධ්‍යස්ථානය තුල සිදු වෙනවා. අපේ ඉදිරි වැඩසටහන් තුල ඒ පිළිබඳවත් ඔබ දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. අදට රන්බීමට අරුණැල්ලෙන් සමුගන්න ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා.